ආයෙත් කොට. එහෙනම් අද අපි බලමු කොකාකෝල එකකට මින්ටස් දැම්මම මොකද වෙන්නේ කියලා. ඉතින් මේ වැඩේට මගේ උදව්වට ඉන්නවා තව දෙන්නේ. මේ ඉන්නේ. දෙන්නේ. එහෙනම් අපි තුන් දෙනාම එකතුලා දැන් වැඩේ කරන්න හදන්නේ. එහෙනම් වැඩේට බලමු. දැන් අපි හදලා තියෙන සෙටප් එක දැන් අපි බලමු මේකෙන් මේකට දැම්මම මොකද වෙන්නේ කියලා. Mentos and Coca-Cola. අන්න ඒක තමයි ඒගොල්ලෝ පොඩ වැඩේ කෑවා කමන්නේ. වැඩේ කෑවා. දැම්ම සබ්ස්ක්‍රයිබ් බටන් එක වන්න. බෙල් එකක් දාන්න. සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබලා බෙල් එකක් ගහන්න. ඉක්මනින්ම ඔය ෆොටෝස් ටික බලන්න. යරුණානේ අන්න එහෙම කරන්නේ. හරි එහෙනම් අපි හින් එන්න. මේ අටකට